Chat in English Program Master of Nugegoda Wijayasiri. අදත් ඔබගේ ආලින්දයට ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව නංවන වැඩසටහන වන In Live Act Hybrid Human Chat English Program English and Sinhala වැඩසටහන සමගයි ඔබ මේ සම්බන්ධ වී සිටින්නේ. එදා අපි අවසන් කළ පාඩම My Personal Information. එහි අද අලුත්ම කොටස රැගත් වීඩියෝ එක ඔබ හමුවේ තැබීමට මා සූදානම් වෙනවා. ඒ සඳහා මාගේ පන්තිවල ඉගෙන ගන්නා වූ අති දක්ෂ ඉංග්‍රීසි කථනයට හැකියාවන් ඇති පුංචි තාරකාවක් සඳහා මම මේ අවස්ථාවේ ආරාධනා කර සිටිනවා. ඔව්, දැන් ඔබ එම දරුවා දැන ඇඳින ගනිමු. Hi, good evening, and I welcome you. I'm Hindi. I'm from Manana. My school's name Takshila Primary School at Pilikula. Thank you very much. Welcome. හොඳයි. එහෙමනම් අද සජීවී රංගන දායකත්වයෙන් අපි my personal information වැඩසටහනේ ඉතිරි කොටස අපි දැන් ඔබ හමුවේ තැබීමට සූදානම් වෙනවා. Where from you? I'm from Manana. Where do you live? I live in Manana. Thank you very much, my dear. Welcome. Welcome. හොඳයි. දැන් මම හිතනවා මේ දරුවා ඔබ දැන ඇඳින ගත්තා යැයි සිතන අතර අපගේ එම ගුරුතුමා සහ දරුවා අතර සිදු වූ ජවනිකාව දෙස බලමු. දරුවා කියනවා, ගුරුතුමා අහනවා ප්‍රථමයෙන්, where from you? I'm from Manana. ඒ ආදි වශයෙන් ඔබ සියලු දෙනාට කොහෙ ගම කියනවා නම් where from you, කොහෙ සිටද එන්නේ? ඒ වගේම එහි උත්තරය I'm from Manana. අපි මේ ඇසුරෙන් බලමු ඔබට ජීවිතේ මුහුණ දීමට සිදුවන අවස්ථා කීපයක්. Where from you? I'm from Colombo. Where from you? I'm from Kurunegala. Where from you? I'm from Kandy. ආදි වශයෙන් ඔබට මෙම පාඩම ඇසුරෙන් යම්කිසි පුද්ගලයෙක් කොහේ සිටද එන්නේ, ඔබ කොහේ කෙනෙක්ද කියන ආදි වශයෙන් කරුණු ඉංග්‍රීසි බසින් කීම සඳහා අපගේ මෙම පාඩම ඉවහල් වනු ඇතැයි මා සිතන අතර අපි මෙවැනි රසබර ඉංග්‍රීසි කථන වැඩසටහනක් සමග ඊළඟ සතියේත් මුණ ගැසෙන තුරු ඔබ සැමට goodbye, see you again.